ලස්සන ඔයාව තවත් ලස්සන කරන කැපි ක්ලෝතින් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ හැම කලෙක්ෂන් එකක්ම ඔයාගේ කරගන්න ඕන විදිහ මම වීඩියෝ එකේ අන්තිමටම දාලා තියෙනවා. Subscribe කළ නැත්නම් දැන්ම Subscribe කරන්න, ඒ වගේම අය යට තියෙන bell එකනේ click කරන් යන්න.
සයිස් එක මෙතන සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතන බලා ගන්න පුළුවන් මේක ළඟ Facebook page එක, ඒ වගේමයි mobile numbers, WhatsApp numbers මේ හැමදේම මම මේ විදිහට description එකට link කරලා දිනවා. ඒ වගේමයි මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. අපිව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්නත් අමතක කරන්න එපා.